ආදත් ආවේ set text ඔයගොල්ලන් ස්ප්‍රින් ස්ටුඩියෝ අරගෙන. ඉතින් අද වීඩියෝෙන් අරගෙන හිතුවේ low end PC තියෙන කට්ටියට Blender software එහෙම නැත්නම් 3D modeling කරන්න කැමති කට්ටියට කරන්න පුළුවන් කට්ටියට experience එකක් තියෙන කට්ටියට low end PC වල use කරන්න පුළුවන් විදියට Blender software එක use කරන්න කොහොමද කියන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එක. මම පහළ description එකේ දීලා තියෙනවා link එකක් blender.org කියලා. ඉතින් මේ Blender කියන එක යාළුවනේ අපිට 3D modeling ආදී දේ කරන් තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. ඒ කියන්නේ අපිට මොකක් හරි කෝපයක් මම උදාහරණයක් විදිහට කෝපයක් ගත්තොත් අපිට කෝපය 3D විදිහට හදලා අපිට ඒක 3D printer එකක් මගින් print කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අන්න ඒ වගේ දෙයකට තමයි මේ Blender software එක use කරන්නේ. ඉතින් යාළුවනේ මේ Blender software එකට සාමාන්‍යයෙන් හොඳ PC එකක් තියෙන්න ඕනේ. i5 4GB RAM VGA එකක් ඒ වගේම 8GB RAM එකක් වගේ දේවල් තියෙන්න ඕනේ. ඉතින් මේ වගේ දේවල් නැති කට්ටියට ඒ කියන්නේ Core 2 processor එකක් තියෙන 4GB RAM ඒ වගේම 512 MB එහෙම නැත්නම් 250 MB VGA තියෙන ඒ වගේ කට්ටිය තමයි අද මම මේ වීඩියෝ කරන් ආවේ. ඉතින් යාළුවනේ මම පහල දීලා තියෙන තව link එක. අන්නේ link එකෙන් ඔයගලන්ට පුළුවන් මෙන්න preview versions කියන එකට එන්න. ඒකෙන් යාළුවනේ ඔයගොල්ලෝ මෙතන all preview versions කියන එක උඩ click කරන්න ඕනේ. click කරාට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ HTML වලින් create කරපු පොඩි interface එකක් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේකෙන් මම recommend කරන්නේ මම මේ කියන performance තියෙන එකකට මෙන්න මේ size මේ version එක use කරන්න කියලා. Core 2 processor එකක් තියෙන්න ඕනේ. gen එක 3ට වඩා වැඩි, يعني third gen එකට වඩා වැඩි වෙන්න ඕනේ. ඒ වගේම RAM එක 4GB තියෙන්න ඕනේ, VGA එක 150ට වැඩි තියෙන්න ඕනේ MB. ඉතින් මේ ටික තියනවා නම් විතරයි මේක use කරන්න මම recommend කරන්නේ. අනිවාර්යෙන් RAM එක 4GB එකක් නැත්තම් මේක නම් use කරන්න එපා. මොකද RAM එක නෑ කියන්නේ ඔයගලන්ට අනිත් apps වගේ දේවල් use කරගන්න බැරි වෙනවා. ඉතින් යාළුවනේ මේකට මම recommend කරන්නේ Blender 2.80 කියන version එක. ඔයගලන්ට පුළුවන් ඕනනම් Blender 2.83 කියන version එක තෝරගන්න. ඉතින් මම මෙන්න මේ Blender 2.80 කියන version එක ගන්න. ඉතින් මම ක්ලික් කරාට පස්සේ යාළුවනේ ඔයගලන්ට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ interface එක යාළුවනේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා zip file එකක් තියෙනවා 64 bit එකටයි 32 bit එකටයි. ඉතින් මගේ 64 bit ඉඳලා මම මේ Blender 64bit.zip කියන එක download කරගන්න. ඔයගොල්ලෝ exe download කරන්න යන්න එපා, zip එකම download කරන්න යන්න. ඉතින් මම දැන් මේක download කරන් තියෙන හින්දා මම මේක දැන්ට cancel කරනවා. හරි guys, ඉතින් මේ තියෙන්නේ මම download කරගත්ත ෆයිල් එක. මම ඉතින් ඒක extract කරගත්තා. ඉතින් යාළුවනේ මම මෙන්න මේක ඇතුළට යනවා දැන්. මේක ඇත්තම කිව්වා full installation එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ටිකක් පහළට යනකොට යාළුවනේ ඔයගොල්ලෝ බලා ගන්නලා Blender software එකේ icon එකක් තියෙනවා. ඉතින් අපිට මේක හැම වෙලාවෙම මේ folder ඇතුළට ගිහිල්ලා ඉන්න බැරි හින්දා මම මේකේ shortcut එකක් ගන්න. ඔයගොල්ලෝ මේක උඩ එකපාරක් click කරලා right click කරලා send to කියන එක ගිහිල්ලා desktop create shortcut කියන එක දෙන්න ඕනේ. දුන්නාට පස්සේ යාළුවනේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Blender එකේ shortcut එක ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි බලමු මේක open කරන්න පුළුවන්ද කියලා. ඉතින් දැන් මම මේක open කරනවා මෙන්න මේ විදිහට. open කරනකොට යාළුවනේ CDM එක open වෙලා අපිට කියනවා අපේ graphic නැති හින්දා මෙන්න මේ OpenGL 3.3 hide request එකක් ඉල්ලනවා ඒගොල්ලෝ. ඉතින් අපි ළඟ graphic නැහැනේ 250ට වැඩි තිබුණත් මේක එන්නේ නැහැ. ඉතින් ඒකට විසඳුම විදිහට මෙන්න මේ opengl 32.ddl කියන පොඩි operating file එක අපි copy and paste එකක් cut and paste එකක් කරලා copy and paste එකක් දාන්න පුළුවන්. මේකේ link එකත් මම පහළ description එකේ දාලා තියෙනවා. ඔයගලන් තියෙන එක download කරගෙන ඕගොල්ලෝ අර මං කිව්ව අර download කරගත්ත තැනට යන්නේ කියලා. يعني අපි අර download කරගෙන zip කරගෙන ඒක extract කරගත්ත file එක තියෙන්නේ. අන්නේ file එක ඇතුළට ගිහලා මෙන්න මේක paste දෙන්න විතරයි තියෙන්නේ. paste දුන්නාම මෙන්න මේ විදිහට ඔයගලන් බලා ගන්නලා ඒක paste වෙලා තියෙනවා.
ඉතින් මම මේක දැන් ක්ලෝස් කරලා බ්ලෙන්ඩර් එක ඕපන් කරගන්න. ඕපන් කරගත්තාම අර නොටිෆිකේෂන් එක ආවේ නෑ. ඒ වෙනුවට අපිට ආවේ බ්ලෙන්ඩර් software එක ඕපන් වෙච්ච එක තමයි. ඉතින් මේක ඇත්තම ගොත් අර මං කියපු ඒවට තමයි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක මුල් දවස්වල ටිකක් ලැග් වෙන්න ගන්නවා. මොකද ඕගොල්ලන්ට තාම ඒක හුරු නැති හින්දා. ඒ වුණාට ටික දවසක් යනවා ඕගොල්ලන්ට මේකට හුරු වෙන්න පුළුවන්. ඉතින් low end PC වලට මම රෙකමන්ඩ් කරන්නේ 2.80 කියන එක තමයි. ඔයගලන්ට පුළුවන් නම් 2.83 කියන එක දාගන්න. ඉතින් හැම software එකකම තියෙන්නේ මේ වගේ full installation එක. ඉතින් යාළුවනේ මං හිතනවා අද මං කියලා දුන්න වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් වටිනා වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ ටෙක් වීඩියෝස් බලන්න හැමදාම මම subscribe කරන්න, like කරන්න, comment කරන්න අමතක කරනවා. subscribe කරලා හැපතින් bell icon එකේ all දීලා තියාගන්න. මොකද අපි වීඩියෝ එකක් මුලින්ම දාපු ගමන් ඔයගලන් ළඟටම ගෙන්න ගන්න පුළුවන් එකේ. ඒ වගේම ඔයගලන්ගේ යාළුවෝ ඉන්නවනේ මේ වගේ ටෙක් වීඩියෝස් හොයන මගේ channel එක share කරලා ඒගොල්ලන්ට උදව්වක් විදියට අපිට කියන්න support එකක් දෙන්න කියලා. එහෙනම් ඉතින් අද වීඩියෝ එක සමු ගන්නවා. අපි ආයි ඊළඟ තවත් වීඩියෝ එකකින් හමු. ඕගලන්ට සුබ